Hi guys, welcome back to my YouTube channel. ඉතින් වෙනද වගේම ඔයාලත් එක්ක අදත් අන්බොක්ස් කරන් අරන් ආවා සුපිරිම හෙලිකොප්ටර් දෙකක්. ඉතින් channel එක subscribe කරන්න කියලා guys මතක් කරනවා. ඒ වගේම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් F550A කියලා මේ හෙලිකොප්ටරේ මෙතන යට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මට මේක ආවේ පාර්සල් දෙකකට ඔයාලා බලනවා ඇති. මේක ආවේ මට දවස්, ඒ කියන්නේ ඕඩර් දෙකකින් මට ආවේ. ඒ හින්දා අරකේ පැකින් එකේ මම ඉස්සෙල්ලාම කැඩුවා. පස්සේ ආපු එකේ තමයි තිබ්බේ. ඉතින් ඔයාලා ඉතින් ඇත්තටම හිතනවා ඇති මේක මට මොකෙන්ද ලැබුණේ කියලා. ඉතින් මට මේක ටෙමු එකෙන්ද AliExpress එකෙන්ද? ඉතින් ඔයා හිතන විදිහට හරියටම බලලා ඔයා කමෙන්ට් එකක් දාන්න. ඉතින් AliExpress එකෙන්ද ටෙමු එකෙන්ද කියලා. ඉතින් මම ඇත්තටම ඔයාලට වීඩියෝ එකේ ඉවර වෙනකම් බලන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේක බලා ගන්න පුළුවන් සුපිරිම වැඩ කෑලි ටික කොහොමද කියලා. ඉතින් මම මේ දෙකම ගෙනාවේ රුපියල් 289 වෙනි ඕඩර් දෙකකට. ඉතින් ගයිස් මේක රුපියල් 289කට නම් පට්ටම වාසි. ඉතින් ඔයාලටත් ඉතින් ගන්න බැරි කට්ටිය ඉන්නවා නම් 289කට මම ඔයාලට ගෙදරටම ඕඩර් කරලා දෙන්නම්. ඉතින් පහළ තියෙන WhatsApp නම්බරයට ඉතින් මගේ මැසේජ් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ නොදන්න යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඉතින් 289ට ඔයාලට ගෙන්නව ගන්න බැරි කට්ටිය ඉන්නවා නම් මගේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. ඉතින් ඔයාලට මේ රිමෝට් එක උනත් ගත්තට පස්සේ බලා ගන්න පුළුවන් අතට පහසුවට තමයි රිමෝට් එක උනත් තියෙන්නේ. ඉතින් මේකට තියෙන්නේ, චූටිම බැටරි දෙකක් දාන්න. ඉතින් වීඩියෝ එක ඉවරකම් බලන්න මේක කොපමණ දුරක් යනවද, කොපමණ උඩක් යනවද කියලා. ඉතින්, ඒ වගේම මේ අපි ගමු ඉතින් ගයිස් හෙලිකොප්ටර් එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් හොඳට ටේප් ගහලා ආරක්ෂිතව තමයි තියෙන්නේ. ඉතින් මේක ඉතින් ඇත්තටම පොඩි මේක ඉතින්, USB cable එක හරහා චාර්ජ් කරගන්න හැකියාවුත් තියෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන්, ස්විච් එක ඔන් කරපු ගමන්ම, මේක පෙති ටිකත් එක්කම හෙලිකොප්ටර් එකත් වැඩ කරනවා. ඉතින් දැන් රිමෝට් එකේ, බලේ නැතුව මේක අතේ බලයෙන් වුණත් යවන්න ලෙන්සර් එකක් පවා තියෙනවා ගයිස්. ඒ කියන්නේ පහළට අතට වදිනකොටම ලෙන්සර් එකෙන් හෙලිකොප්ටර් එක උස්සනවා. ඉතින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන් වීඩියෝ එක නම් බලන්න. ඉතින් අන්තිම ටිකේ ඇති. ඒ වගේම මේක AliExpress එකෙන් ගෙන්නව ගන්න පුළුවන් කට්ටිය ඉන්නවා නම්, ගෙන්නව ගන්න. ඉතින් ඇත්තටම පට්ටම වාසියක් තමයි මේ හෙලිකොප්ටර් දෙක. ඉතින් මේ ඔයාලට මේ හෙලිකොප්ටර් දෙකම එනකම් තමයි මං හිටියේ වීඩියෝ එකක් කරන්න. ඒ වගේම ඔයාලට මේක අතට ගත්තට පස්සේ බලා ගන්න පුළුවන් හොඳට බ්‍රෑන්ඩඩ් විදියට පහසුවට තමයි තියෙන්නේ. ඒ වගේම සුපිරි ක්වොලිටිය අතින් ගත්තොත්. ඉතින් ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන USB, කොටු පින් චාර්ජ් එකෙන් චාර්ජ් කරගන්න පුළුවන් පොයින්ට් එකක්. ඉතින් ඒ වගේම ඉතින් අපි දැන් ගමු. මං ඉස්සෙල්ලාම ආව පාර්සල් එක තමයි මේක. පොඩ්ඩක් හැබැයි ඒක ඩැමේජ් වෙලා තමයි තිබ්බේ පාර්සල් එකේ. ඉතින් මං ඔන්න ඔය විදිහට ටේප් ටික ගලව ගත්තට පස්සේ ගයිස් ඉතින් ගනවා ඉතින් අපේ, ලෙන්සර්, හෙලිකොප්ටර් එක. මේකේ ඉතින් රිමෝට් එකක් නෑ. ඔයාලට බලා ගන්න පුළුවන් මේක රිමෝට් එකක් නෑ. ඉතින් මේකේ තියෙන්නේ අතේ බලෙන් තමයි. ඉතින් ඒ කියන්නේ අල්ල තියලා උඩට ඉස්සුවාට පස්සේ මේක උඩට යනවා, පහළට කරාට පස්සේ පහළට එනවා වගේ. ඉතින් ඔයාලට මේක බලා ගන්න පුළුවන්. අරකේ වගේම තමයි ඒ හෙලිකොප්ටරේ වගේම තමයි සයිස් එක මේකේ තියෙන පොඩ්ඩක්. ඉතින් ඒ වගේම ඔයාලට මේක බලා ගන්න පුළුවන්. මේකේ පෙති ටිකත් හොඳ ආරක්ෂිතව, බ්‍රෑන්ඩඩ් විදියට තමයි තියෙන්නේ. අපේ USB cable දෙකම පැත්තකින් තියාගමු ගයිස්. ඉතින් ඔයාලට මේක බලා ගන්න පුළුවන්. මේක චාර්ජ් කරන්න තියෙන්නේ, යටින් තමයි තියෙන්නේ අරක පැත්තට තිබ්බට. ඔයාලට ඒ වගේම බලා ගන්න පුළුවන් අරකේ ඔන් කරා වගේම තමයි මේකෙත් ඔන් කරාට පස්සේ ටක් ගාලා පෙති ටිකත් එක්කම හෙලිකොප්ටර් එක වැඩ කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් පට්ට පාපුල් එකක් තියෙන සුපිරිම හෙලිකොප්ටර් දෙක. ඉතින්, අපි දැන් බලමු ගයිස්. ඉතින්, මේක ඉතින් යවමු. ඉතින් අනිවාර්යෙන් ඉතින් ඔයාලට මම යවලා පෙන්නනවා ගයිස්. පට්ටම පට්ට සුපිරියක්ම තමයි ගයිස්. ඒ වගේම ගයිස් ඔයාලට මතක් කරනවා මගේ channel එක අලුත් කෙනෙක් නම් ඔයා බලන්නේ channel එක subscribe කරලා පහළ තියෙන bell icon එක ක්ලික් කරලා, වීඩියෝ එක ෂෙයා කරන්න කියලා ඔයාලට මතක් කරනවා. ඉතින් ගයිස් මං ඉතින් මේක චාර්ජ් ගහලා අපි දැන්, චාර්ජ් ගහුවට පස්සේ අපි මේක යවමු ගයිස්. ඉතින්, ඔයාලට මේක බලා ගන්න පුළුවන් මේ වගේ පොඩි බැටරි දෙකක් තමයි මේකේ දාගන්න ඕනේ. මං ඔන්න ඔය විදියට බැටරි කෑලි දෙක දාගන්නවා ගයිස්. ඉතින් හරි ඔයාලට මේක බලා ගන්න පුළුවන් අප් කියලා එකක් තියෙනවා, ස්ටාර්ස් කියලා එකක් තියෙනවා. ඉතින් මේක ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. කොපමණ උඩක් යනවද කියලා ගයිස්. එහෙනම් ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ඔයාලට ආදරයෙන් මතක් කරනවා ගයිස්. සුපිරිම පාවර්ෆුල් එකක් තියෙන සුපිරිම හෙලිකොප්ටර් එකක් තමයි මේක. ඉතින් AliExpress එකෙන් ගෙන්නවන්න ඉතින් ඇත්තටම ඉතින් ටෙමු එකෙත් හෙලිකොප්ටර් එකක් දාලා තියෙන එක ආපු ගමන් ඔයාලට මං වීඩියෝ එකක් ගේනවා කියලා මතක් කරනවා ගයිස්. ඉතින් ඔයාලට මතක් කරන්න ඕන ඉතින් ගයිස් ඕක හොඳම ටික තියෙන ලෙන්සර් එකෙන් යවන ටික. ඉතින් ලෙන්සර් එකේ යවනකොට ඉතින් ගයිස් ඉතින් මේක අතේ පාලනයෙන් නැතුව ඔයාලට බලා ගන්න පුළුවන් ඒක කොහොමද යන්නේ කියලා. ඉතින් ලෙන්සර් එකේ ගයිස් ඉතින් ඔයාලට මේක දැන් බලා ගන්න පුළුවන් මේකෙන් පස්සේ ලෙන්සර් හෙලිකොප්ටර් එක. මේක ඉතින් අතේ බලෙන් තමයි යවන්න තියෙන්නේ ගයිස්. ඉතින් ඔන්න බලන්න. මේක දැන් මෙහෙම යවුවට පස්සේ ඉතින් ගයිස් මේක දැන් පහතට වැටෙනවා. ඒත් පහතට වැටුණාට පස්සේ ගයිස් ඉතින් මේක ඉතින් ගයිස් ඒක බිම වැටෙන්නේ නෑ. ඒත් ආයේ උඩට යනවා. ඒ කියන්නේ ලෙන්සර් එක බිමට වදිනවනේ. ඉතින් අර අත තියන වගේ තමයි ගයිස් තියෙන්නේ. ඉතින් එහෙනම් ඉතින් අලුත් වීඩියෝ නැවත හමු වෙනකන් ගයිස් ඉතින් සුබ දවසක්.